හායි යාළුවනේ, ඔන්න අපි අද පොඩි වැඩකට කොළඹ ආවා. ඒ ගමන් අපිට පොඩි ටයිම් එකක් ඉතුරු වෙලා තිබුණ හින්දා අපි හිතුවා හැව්ලොක් සිටි මෝල් එක පැත්තේ පොඩි වටයක් දාලා එන්න. මෙතන නම් ෂොප්ස් ගොඩාක් තියෙනවා. ඒ වගේම ඔයගොල්ලන්ට මේගොල්ලන්ගේ සයිට් එකට ගියොත් එක එක ෆ්ලෝර්ස් වල තියෙන ෂොප්ස් මොනවද කියලා බලා ගන්නත් පුළුවන්. මේ තියෙන්නේ ගේම්ස් ප්ලේ කරන තැනක්. මේකේ ඔයගොල්ලන්ට ඕන අයිටම්ස් තියෙන මැෂින් එකක් පික් කරලා ගේම් එක ප්ලේ කරන්න පුළුවන්. මේකට දාන කොයින් එක ඔයගොල්ලෝ අර මං කලින් පෙන්නපු මැෂින් එකෙන් තමයි ගන්න ඕන. ඔන්න ගිහිල්ලා නැති අයට ගිහිල්ලා පොඩි ෆන් එකක් ගන්න පුළුවන්. ඉතින් අපි ආවා උඩම තියෙන ෆ්ලෝර් එකට. මෙතන තියෙන ඔක්කොම කෑම තමයි. ඒ වගේම මෙතන බබාලට සෙල්ලම් කරන්න තැන් තියෙනවා. ඕෂන් සෝන් එකක්, ජංගල් සෝන් එකක්. ඉතින් අපි අද කෑවේ තලපකටි එකෙන්. මෙතන කෑම නම් මාරම රහයි. අපි ගත්තේ චීස් චිකන් කොත්තු පරාටා එක. ඒක මාරම රහයි. චීස් හොඳට දාලා තියෙනවා. මේ තියෙන එක. ඉතින් සර්ව් කරන පෝෂන් එකත් හොඳයි. පේනවනේ. හරිම රසයි මේක. ඔයගොල්ලෝ try කරලා බලන්න. ඒ වගේම රීසනබල් ප්‍රයිස් එකකට ගන්නත් පුළුවන්. බඩත් පිරෙනවා. ඒ වගේම මෙතන මේ වයිබ් එක නම් මාරම නියමයි. හරිම ෆ්‍රීඩම් එකක් තියෙනවා අපිට. ඔයගොල්ලොත් ගිහිල්ලා බලන්න. මේක ඇත්තටම චිකනුත් හොඳට දාලා තිබුණා. නියමයි. ඊට පස්සේ අපිට ඕන වුණා බබල් ටී එකක් පොඩ්ඩක් රස බලන්න. අපි එතන මෙහා පැත්තේ තමයි මේ ෂොප් එක තිබුණේ. මේකේ කප් එක නම් ට්‍රාන්ස්පේරන්ට් නෑ, එහෙනම් බබල්ස් පේන්නේ නෑ. ඒ වුණාට මේක නම් මාරම රහයි. 10 out of 10. Bubbles නම් හරිම රසයි. ඔයගොල්ලෝ try කරලා බලන්න. අපි ගත්තේ වැනිලා ෂේක් එක. ඔයගොල්ලන්ට මෙතන බබල්ස් මොනවද දාන්න ඕන කියන එක සිලෙක්ට් කරගන්නත් පුළුවන්. ඒ වගේම ටොපින්ග්ස් මොන හරි ඕන නම් ඒක සිලෙක්ට් කරගන්නත් පුළුවන්. අයිස්ක්‍රීම්ද anything. ඉතින් තවත් වීඩියෝ එකකින් පස්සේ හමු වෙන්නම්. බයි.